ඉතින් ආයිබෝන් සියලුම දෙනාටම graphic designing Sinhala YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් බොහොමයක් මාසයක් විතර ගියා. අතරම වීඩියෝ එකක් graphic designing Sinhala YouTube channel එකට අප්ලෝඩ් කරන්න බැරි වුණා. ඉතින් අලුත් news එකක් අරගෙන ආවා. අලුත්ම කොට ටිකක් දවස් 5ක් විතර පහ වුණා. කොහොම හරි බොහොමයක් දෙනෙක් මේක ගැන නොදන්නවා කියලා හිතපු නිසා තමයි මේ වීඩියෝ එක මෙහෙම කරන්න හිතුවේ. කොහොම හරි මම මීට කලිනුත් මේ විදිහට කතා කරගෙන ආවා අලුත් logos company logos rebrand වෙනවා. ඉතින් මේ වීඩියෝ තුලින් කතා කරන්නේ ඔන්න මේක නැවත වතාවක් ඔන්න Facebook logo එක rebrand වෙනවා. ඉතින් ඒ ගැන කතා කරන්න තමයි මේ වීඩියෝ එක ඔයාලට අරගෙන ඉන්නේ. ඉතින් Facebook සමාගමත් ඒ වගේම Facebook app එකක් ගත්තට පස්සේ බොහොමයක් දෙනෙක් මේක අධ්‍යයනයට ලක් වුණාද දන්නේ නැහැ. logos දෙකක් තමයි යූස් වෙන්නේ. දැන් මේ මොහොත වෙනකොට දැන් මේ logos සියල්ලම එක logo එකක් බවට පත් වෙන්න තමයි ඔන්න හදන්නේ. ඉතින් කොහොමත් මේක Facebook සමාගමත් ඒ වගේම Facebook app එකක් මේ කියන දෙකටම ටිකක් සැලකීමේදී යම්කිසි වෙනස්කමක් සිද්ධ වෙලා කියලා තමයි ඒ නිසා තමයි මේ විදිහට Facebook සමාගම කියන්නේ මේ විදිහට අලුත් බ්‍රෑන්ඩින් එකකට යන්න තීරණය කරා කියලා. ඉතින් මාර්ක් සකර්බර්ග් එයා කියන විදිහට මේ Facebook සමාගම පසුපසින් සිටින අනෙක් social media app ටිකක් දැනගන්න අවශ්‍යයි. අපි තමයි මේක පිටිපස්සෙන් ඉන්න ආයතනය කියලා. ඉතින් ඒ නිසා ඉදිරියේදී බලා ගන්න පුළුවන් Instagram ඒ වගේම WhatsApp මේ app වල මේ Facebook logo එක කියන්නේ main logo එක විදිහට නෙමෙයි. ඔයාලට බලා ගන්න පුළුවන් info යටතේ බලා ගන්න පුළුවන් දැනට මම ඔයාලට පෙන්නන්නම්. ඒ කියන ස්ථානවල ඉදිරියට බලා ගන්න පුළුවන් Facebook මේ අලුත් logo එක. ඉතින් logo එකේ ටිකක් සංවේදීතාවය. ඉතින් ඒ වගේම මිනිස්සුන්ට තියෙන මානුෂීය බැඳීම් වර්ධනය කිරීම, ඒ වගේම ස්පේස් එක සරල බව මේ කියන දේවල් කැටි කරලා තමයි අලුත් logo එක නිර්මාණය කරලා තියෙන්නේ. ඇත්තටම මේ විදිහට සරලව මේ වගේ දැන් තියෙන දේ ඇත්තටම දැන් පාවිච්චි කරන logo එකත් එක්ක බඩ පස්සේ දැන් අර F අකුර උනත් ගත්තට පස්සේ FB කියලා use කරනවා. එහෙම ගත්තට පස්සේ ටිකක් අයිට වඩා ටිකක් blue color එක use කරන්නේ නැහැ. එතකොට තව colors ටිකක් එකතු වෙලා තියෙනවා. ඉතින් කොහොම හරි මේ කියන branding මේ logo එකත් එක්ක ටිකක් තවත් ඍණාත්මකව හැම branding එකෙන් මම කතා කරනවා මේ අනිත් පැත්තක් කතා කරන පිරිසක් ඉන්නවා. ඉතින් කොහොම හරි මේ Facebook ආයතනය ගැන තියෙන්නේ කියන්නේ මිනිස්සුන්ට ටිකක් මේක සංකීර්ණභාවය ඒ වගේ මේක පසුපසින් ලොකු තියෙන මේ Facebook වලසේ ලොකු platform එකක්. ඉතින් මේ කියන දේ ටිකක් මිනිස්සුන්ට හංගන්න හදන උත්සාහයක් කියලා තමයි සමාජ ජාල හරහා ඒ වගේම බොහොමයක් මේක අනිත් පැත්ත දකින මිනිස්සු කතා කරන්නේ. ඉතින් ඒ ගැන කතා කරලා පස්සේ අපිට ඒකත් ඇත්ත කියලා පිළිගන්න පුළුවන්. ඉතින් කොහොම හරි Facebook සමාගමේ පණිවිඩය තමයි මේ platform ටිකක් සරල වෙන්න එයාලා redesign කරන එක. ඒ වගේම WhatsApp, Instagram, Oculus මේ කියන මේ social media platform වල colors ඒ කියන්නේ mainly දැන් අර Instagram ගත්තට පස්සේ ඒක කියන gradient එක. එතකොට WhatsApp වල තියෙන green color එක, Facebook blue එක මේ වගේ මේ colors ටික change වෙනවා. එතකොට බලා ගන්න පුළුවන් ඉස්සරහට ටිකක් colors change වෙන logo එක. ඉතින් කොහොම හරි මේක ටිකක් උපහාසාත්මක විදිහට මිනිස්සු එක විදිහට දේවල් කතා කරලා තිබුණා. කොහොම හරි Facebook මේ අලුත් logo එක දැන් ටික ඔයාලගේ app එකට ඒ වගේම අනෙක් app වලත් මේ මොහොත වෙනකොට අප්ඩේට් වෙන්න පුළුවන්. ඒක අප්ඩේට් වෙන දිනය තාම සඳහනක් නැහැ. කොහොම හරි මේ සති දෙක තුල ඇතුළත අනිවාර්යෙන් අප්ඩේට් එක වේවි කියලා තමයි විශ්වාස කරන්නේ. කොහොම හරි ඔයාලගේ මේ අලුතෙන් වෙච්ච මේ බ්‍රෑන්ඩින් එක ගත්තට පස්සේ ට්‍රෙන්ඩ් එකකට යන්නේ නැතුව මෙයාලගේම typography එක පැත්ත ගැන විතරක් හිතලා මේ විදිහේ logo එකකට type එක ගැන විතරක් හිතලා මේ විදිහට logo එකකට අලුත් එකකට ගියා කියලා තමයි Facebook සමාගම
කියන්නේ. ඉතින් මාර්ක් සකර්බර්ග් කියන්නේ මේ ඇප්, ඒ කියන්නේ මේ අනිත් සෝෂල් මීඩියා අපි පාවිච්චි කරන WhatsApp, Viber, Oculus කියලා පාවිච්චි කරන මම ඒක පාවිච්චි කරන්නේ නැහැ. එතකොට Instagram මේ ඇප් පිටිපස්සේ ඉන්නේ Facebook සමාගම කියලා මිනිස්සු දැනගන්න ඕන. එහෙම කියලා තමයි මාර්ක් සකර්බර්ග් එයා කියන්නේ. ඉතින් ඒ නිසා Facebook මේ අලුත් බ්‍රෑන්ඩින් ලෝගෝ එක මේ ඇප් වලට අමුණන්න තමයි කටයුතු කරන්නේ. ඉතින් ඉස්සරහට බලා ගන්න පුළුවන් ඒ ඇප් වලදී මේ කියන Facebook අලුත් ලෝගෝ එක. ඉතින් කොහොම හරි අලුත්ම ලෝගෝ එකත් එක්ක ටිකක් ලොකු චේන්ජ් එකක් බලා ගන්න පුළුවන්. ලොකු වෙනස්කමක් අනිත් ඇප් වලට වඩා ටිකක් සරලම සිම්පල් විදියට බලා ගන්න පුළුවන් මේ කියලා බ්‍රෑන්ඩින් අලුත් බ්‍රෑන්ඩින් එක බලා ගන්න පුළුවන් කියලා හිතනවා. ඉතින් දිගින් දිගටම අප්ඩේට් වෙන ප්ලැට්ෆෝම් එකක් විදියට Facebook. ඉතින් අපිට නැතුවම බෑ Facebook ඒ විදියට ඉස්සරහට වෙනස්කමක් බලාපොරොත්තු වෙන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් subscribe කරන්න. මොකද අලුත් කට්ටිය වීඩියෝ එක බලනවා නම් බොහොමයක් මාසයක් විතර කාලයක පස්සේ මොකද මේ channel එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ. ඔයාලගේ මේ ගැන අදහස්, මේ ගැන අලුත්ම දැනට මේ වෙනකොට තියෙන තොරතුරු පහලින් කමෙන්ට් එකක් දාන්න පුළුවන් නම්. ඉතින් වීඩියෝ එක තුලින් ඔයාලගේ අයිඩියා තියෙනවා නම් ඒවත් පහලින් දාන්න. ඉතින් graphic design sinhala YouTube channel එක subscribe කරන්න. ඉතින් සියලු දෙනාටම වාසනාවන්ත ජයග්‍රාහී දවසක් වෙන්න ප්‍රාර්ථනා කරනවා. Design Sinhala YouTube channel එක වෙනුවෙන් මම ප්‍රනීත් කාදස්සර සියලු දෙනාටම ජය වේවා.